ජීවිතේ අපිට ඕනෑ තරම් අය මුණ ගැහෙනවා. ඒත් ඒ හැමෝම අතරේ එක යාළුවෙක් ඉන්නවා. ඔයා කියන දේ නිකම්ම අහගෙන ඉන්නවට වඩා එහා ගිය දෙයක් එයා කරනවා. කරදරයකදී ඔයාට කොන්දේසි විරහිතව උදව් වෙන, වැරදීමකදී නිවැරදි මඟ පෙන්වන, ඔයාට වැඩිපුරම විශ්වාස කරන්න පුළුවන් වගේම ඔයාවත් ඒ විදිහටම විශ්වාස කරන කෙනෙක් එයා. එයා හැම වෙලේම ඔයාගේ ළඟින්ම ඉන්නවා. ඔයාගේ මානසික සුවය ගැන, හිතේ සැනසීම ගැන එයා අවංකවම හොයලා බලනවා. ඒක නිකම්ම යාළුකමක් නෙවෙයි. ඒක ඔයාගේ හිතට ලැබෙන ලොකුම හයියක්. ලෝකයේ පිළිගත් පර්යේෂණ පවා කියන්නේ සැබෑ යාළුවෙක් කියන්නේ ඔයාට ඇහුම්කන් දෙන, ඔයාව උනන්දු කරවන, ඔයා එක්ක තරඟ නොකරන කෙනෙක් කියලා. එයාට ඕනේ ඔයා දිනනවා බලන්න. ඔයා දියුණු වෙනව දකිනකොට හදවතින්ම සතුටු වෙන්න පුළුවන් මිනිස්සු මේ ලෝකේ හරිම අඩුයි. ඉතින් ඔයාගේ ජීවිතේත් ඒ වගේ ඔයාගේ හිත නිවන, ඔයාට ඇත්තටම ආදරය කරන ඒ එකම යාළුවා ඉන්නවනම් එයාව කවදාවත් අතහරින්න එපා. එයාව සුළුවට තක්සේරු කරන්නත් එපා. මොකද මේ වගේ කාලෙක ඒ වගේ හිතක් ලැබෙන්නෙත් ලොකු පිනකට. මේ පණිවිඩය අදම එයාටත් ෂෙයා කරන්න. ඔයාගේ හිතේ එයා ගැන තියෙන ඒ ගෞරවය එයාටත් දැනෙන්න ඉඩ හරින්න. මම.